මේ මොහොතේ අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ සක්මන් භාවනාව. සක්මන් භාවනා කියලා කියන්නේ ඇත්ත දෙදක් නාර මණ්ඩල වලින් යුක්ත මේ කය සම්පූර්ණ සක්‍රීය තත්ත්වයට පත් කරන සර්වාංග ව්‍යායාමය වචනේ ගන්න පොඩ්ඩක් පරක් වුණා. ඒකට කියන්නේ සර්වාංග ව්‍යායාමය. හැම සෛලයකටම හැම ස්නායුවකටම හැම මාංශ පේශියකටම හැම ඉන්ද්‍රියකටම සමව අවශ්‍ය තරම් ව්‍යායාමයේ ලැබෙන සර්වාංග ව්‍යායාමයකට තමයි සක්මන් භාවනාව කියලා කියන්නේ. ඒක සමස්ත ලෝකයා කොයි විදියට තේරුම් ගත්තේ කියන එක අපි දන්නේ නැහැ. තපස්වර විදියට ඒක සර්වාංග ව්‍යායාමයක්. අපි මේ ඔසවන කකුල කොහෙද තිබුණේ කලින්? පොළවේ තිබුණේ. සරප්පු දාගෙන ගෝණි අතරස් ගෝණියකට මැද කකුල තියලා උඩට අරගෙන ලණුවකින් ගැට ගන්නවා. වැඩ කරනකොට ඒ කාලේ සරප්පු තිබිලා නැහැ. ඒම ගෝණි රෙදි කකුල් වල ගැට ගන්න එක. සමහර අය කට්ට කෑලි කකුලේ තියලා ගැට ගා ගන්නවා. අන්දර කටුවේ මැනෙයි කියලා. සපත්තු දාගෙන කරනවා. හැබැයි සක්මන් භාවනාව කියන්නේ මේ පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ කියන මේ පංචභූත ස්පර්ශ කරන ක්‍රියාදාමයක්. ඊටාම විද්‍යාත්මකයි. සක්මන් භාවනාවේ අද අපි කතා කරන්න යන්නේ මෙච්චර කාලයක් කතා නොකරපු කාරණයක් එකින් එකට වෙනස්. සමහර ඒවා ටිකක් ළඟින් යනවා. මේක ආත්පසින්ම වෙනස්. 29 30 31 32 කියන ඒ ටික ගොඩාක් වෙනස්. මේ කයේ 72ක් නාර මණ්ඩල තියෙනවා. ඒක ඉඩා පිංගලා කියලා නාර දෙකෙන් ක්‍රියාත්මක වෙනවා, සුසුම්නාවෙන් පාලනය වෙනවා. ඉඩා පිංගලා සුසුම්නා මුල් කරගත්තා වූ ප්‍රධාන කොටගත්තා වූ 72ක් නාර මණ්ඩල වලින් මේ කය ක්‍රියාත්මක වෙමින් පවතිනවා. අපේ අත් දෙකේ සම්පූර්ණ 72 නාරවල අග්ගිස්ස පීතලා තියෙනවා. ඔළුවේ ස්නායු, මොළේ ස්නායු, අදවතේ ස්නායු, අපේ කයේ තියෙන ඕනම ස්ථානයක නාරවල් ස්නායු නියුරෝන් සම්බන්ධයි. එතකොට මාපට ඇඟිල්ලේ මොනවද සම්බන්ධ වෙලා තියෙන්නේ, අනිත් ඇඟිලි දෙකේ මොනවද සම්බන්ධ වෙලා තියෙන්නේ, ඊළඟ ඇඟිලි දෙකේ මොනවද සම්බන්ධ වෙලා තියෙන්නේ කියන එක විස්තරාත්මකව තපස්වර හොයාගෙන තියෙනවා. ඔළුව සම්බන්ධයෙන් සේරම නාර මණ්ඩල ටික ස්නායු ටික මාපට ඇඟිල්ලට සම්බන්ධයි කියලා. ඇස් දෙකේ ස්නායු ටික අනිත් ඇඟිලි දෙකට, කන් දෙක අනිත් ඇඟිලි දෙකට, ඇඟිලි වල යට කොටසේ අදවතට අදාළ ඒ මාංශ පේශි වලට අදාළ ස්නායු ටික පොඩ්ඩක් යටට එනකොට පෙනහල්ල, මැද තියෙන වල මඩ බොක්ක, ඒක තමයි අපේ ආමාශය. පල්ලයට එනකොට මූත්‍රාශය, මේ පැත්තේ කොඳු වැට පේලිය. එතකොට මේ සියුම් තැන්වල ඔක්කොම නිල තියෙනවා. ඒ ඉන්ද්‍රියන් ඇක්ටිව් කරන්න පුළුවන් නිල 304ක් තියෙනවා. මේ විදියටම අත් දෙකේ ස්නායු වල අග්ගිස්ස පීටපු විදියටම කකුල් වලත් පීටලා. එතකොට මම මේ කකුල පොළවට තියනකොට පොළවේ තියෙනවා ටෙම්පරේචර් එකක්, උෂ්ණත්වයක්. පොළවට කම්මුල තියලා බැලුවම අපි කියන උෂ්ණත්වයක් නැහනේ. ආරගෙන යනකොට තේරෙනවා අඩි 10ක් යනකොට ටිකක් දාඩිය දානවා. 15ක් යනකොට ඕම ඌරන්න පුළුවන් නළලෙන් දාඩිය. 20ක් විතර යනකොට මුළු ඇඟම තෙමිලා. ඇතුළට යන්න ටෙම්පරේචර් එක වැඩි. ඒ කියන්නේ න්‍යාස්ටිය මාළුකු ගිනි බෝලයක් නේ. ඒ ටෙම්පරේචර් එක කළු තෙල් වලින් වහගෙන ඉන්නවා.
පාසාන වලින් වාගෙන ඉන්නවා. ලෝදිය වලින් ඇතුලේ ඔක්කොම තෙරපෙනවා. කොතනින් හරි තැනකින් පොඩ්ඩක් හරි සිදුරු වුණොත්, ඝනත්වය අඩු වුණොත්, ට්‍රැක් එකක් ගියොත් පොළවේ ලේයර් 7 ගැස්සෙනකොට පොඩි ට්‍රැක් එකක් ගියොත් ඒ සිදුර හරහා ලාවා එළියට එනවා. ලෝදිය, ලෝකඩදිය යකඩ වාගේ. ඒවා ගලාගෙන යනකොට ගිනි වතුර තැම්පත් වෙලා නිවුණාට පස්සේ කාබන්. ඒකෙන් පීතල වලේ මැදුනොත් සාමාන්‍ය යකඩ දෙකට කැපෙනවා. ඉච්චර අයියයි. ඒ තරම් තද කාබන්. අපි මේ පැත්ත පටවි ධාතුව ගැන කතා කරනකොට, පෘථුවිය ගැන කතා කරනකොට අපි ඒක කතා කරමු. සමහර ග්‍රහයෝන්ගේ ඒ න්‍යාස්ටියේ ධාරිතාව අඩු වෙන නිසා සෑල්ලු වෙනවා. එතකොට ඒගොල්ලන්ගේ සෙල්සියස් මනින්නේ කොහමද? උෂ්ණත්වය කොහමද? ඒ පටවි ධාතු වල, ආපෝ ධාතු වල සත්තු නිර්මාණය වෙනවා නම් ඒගොල්ලන්ගේ අංග ලක්ෂණ මොනවද? දේහ පීඨිම මොනවද කියන එක වෙනම ඇනටොමි එකක් ඒක. එතකොට අපේ පෘථුවියේ න්‍යාස්ටියක් තියෙනවා. මහා ලොකු ගින්දරක් ඒක ඇතුලේ තියෙනවා. අපේ පසෙන් ඒක අල්ලලා තද කරලා තියාගෙන ඉන්නවා. එළියට එන්න දෙන්නේ නැහැ. එතකොට රස්නේ උඩට ඇවිල්ලා විශාල දුර ප්‍රමාණයක් යනකොට අඩු වෙලා පොළවෙන් උඩට එනකොට දැනෙන්නෙත් නැති තරම්. හැබැයි රස්නයක් තියෙනවා. ටෙම්පරේචර් එකක් තියෙනවා. භ්‍රමණය වෙනවනේ. මොනවාර එකක් භ්‍රමණය වුණොත් ඒ භ්‍රමණය වෙනකට හදිනවා හැමදේම. සුලියක් කරකුණොත් ගෙවල් දොරවල් යාන වාහන ඔක්කොම සුලිය ඇතුළට යනවා. ඔක්කොම ඇදලා ගන්නවා. ඒතර පෘථිවිය භ්‍රමණය වෙනවනේ. ගුරුත්වයෙන් අපි අදිනවා. ඒතර අපේ කයේ අපි ගන්න ආහාර පාන උස්ම රැල්ලෙන් මොනවද දෙන්නේ? ප්‍රාණ ශක්තිය හැදෙනවා. ඒ ප්‍රාණ ශක්තිය බයෝ එනර්ජි පාටිකල් එක භ්‍රමණය වෙන නිසා රස්නයක් ඇදිලා ඒ රස්නය විදුලියක් විදියට විද්‍යුතයක් බවට පරිවර්තනය වෙනවා. පරිණාම වෙනවා. කරන්ට් එක කයේ තියෙනවා වොට් 20ක්. DC කරන්ට් එකක්. වොට් 22 23 වුණාම නිකන් අර කන්ට්‍රෝල් නෑ වාගේ කියවනවා, දඟලනවා, මතකේ නෑ වාගේ. ඒ වගේ සමහර ඉරියව් වල, අදහස් වල, ඇසිරීම වල වෙනසක් වෙනවා. මොකද ඒ වෙලා තින්නේ පොළොවට හර්ට් වෙලා නෑ. ඉතින් ඒ කාලේ ඔයා ගත්තා පසඟ පීටුවා වඳින එක දනිස් දෙකයි අත් දෙකයි නළලේ බිම තිබ්බාම තප්පර ගානකින් පොළොවට හර්ට් වෙලා වැඩිපුර තියෙන කරන්ට් එක හැදලා ගන්නවා. ගත්තන් පස්සේ හරි නිරෝගිමත්. ඒකයි ඒ කාලේ පසඟ පීඨවල සංඝයාට වදින්න, ගුරුවරුන්ට වදින්න, දෙමව්පියන්ට වැඳලා ඉස්කෝලේ යන්න කියන සංස්කෘතිය, සම්ප්‍රදාය නිර්මාණය කළේ. එතකොට අපේ මුළු 72000 නාර මණ්ඩල 72000 නාර මණ්ඩල වලින් යුක්ත මේ යටිපතුල පොළවට ස්පර්ශ වෙනකොට හොඳට මතක තියාගන්න පොළවෙන් එළියට යන තරංග යටිපතුල හරහා ඒ ස්නායු වලට වැදිලා ඒ ස්නායු වලින් අවශෝෂණය කරගෙන මොළයට අදාළ තරංග, එතකොට පිටිඋටයට අදාළ තරංග, විසුද්ධියට අදාළ තරංග මේ චක්‍ර අතේම මූලාධාර ස්වාධිස්ථාන මණිපූරක මේ අනාගත විසුද්ධි ආග්නේ ශාස්ත්‍ර කියන මේ චක්‍ර අතටම අර තරංගය අවශෝෂණය වෙනවා. මේක තපස්වරු දැක්කාම විස්මිත වුණා. සෙරප්පු නැතුව ඇවිද්දාම මෙච්චර ලොකු මහතු ලාභයක් මේ කයට තියනවාද කියන එක. එතකොට සක්මන් භාවනාවෙන් මගේ කය නියුට්‍රලයිස් කරනවා, විවේක කරනවා, නිරෝගිමත් කරනවා. පඨවි ධාතුවේ පඨවි ශක්තිය අඩු තිබුණොත් කයට ඒ පඨවි ශක්තිය ලබා ගැනීමේ අවස්ථාවක් විදියට මම පාවිච්චි කරනවා. එතකොට මගේ කය මම පොළවට තියලා බර දෙනකොට මගේ ශක්තිය පොළවට යනවා. උස්සනකොට උඩට නදින්නේ අර ගුරුත්වයෙන් තියෙන ටික ඇදලා ඇතුළට ගන්නවා. එතකොට තියලා තල්ලු කරනකොට මගේ ශක්තිය ඇතුළට ගිහිල්ලා මගේ තරංගය ඒ පොළව හඳුර ගන්නවා. උස්සනකොට පොළවෙන් තරංග ටික මං ඇදලා ගන්නවා. එහෙනම් පොළවත් එක්ක පඨවි ධාතුවත් එක්ක පඨවි ප්‍රාණයත් එක්ක මම විශාල ගනුදෙනුවක් තමයි මේ සක්මන් භාවනාව තුළින් කරන්නේ. මේක සක්මන් භාවනාවේ එක පැත්තක්. තව පැත්තකුත් තියෙනවා.
සක්මන් කරන භාවනා යෝගියා සක්මන් කරන්නේ කොයි පැත්තටද කියලා ඇහුවොත් අපි කියනවා ස්වාමීන් වහන්සේ ඉතින් ඇස් තියෙන ඉස්සරහනේ අපේ කයේ ප්‍රධාන ඉන්ද්‍රියන් ඔක්කොම ඉස්සරහට මූණලා තමයි තියෙන්නේ. කන දෙපැත්තේ තිබුණාට කන් දෙක දෙපැත්තට නෑ. ඒකත් ඇරිලා තියෙන ඉස්සරහට. මේන් තමයි ගන්නෙ තරංග. බලන්න කන තියෙන්නේ මේම. කන තියෙන්න ඕනේ මේම. නමුත් තියෙන්නේ මේම. එතකොට අපේ සියලුම ඉන්ද්‍රියන් සලායතනවල ඉදිරියට නිරපලා තියෙන නිසා ඉදිරියත් එක්ක ගනුදෙනු කරන ක්‍රමවේදය අසංකය කෝටි ගාණක් ඉඳලා බලලා අහලා දැකලා ඇවිදිලා ඉදිරියටම කරපු නිසා අපේ මොලේ සෛල ඔක්කොම සැකසීලා තින්නේ ඉදිරියෙන් එන ඒවට ප්‍රතිචාර දක්වන්න. ඒකට අදාළ හෝමෝන් උනනවා, ඒකට අදාළ පණිවිඩ ගන්නවා, නියුරෝන් වලත් වැඩිපුරම ක්‍රියාත්මක වෙන්නේ ඉදිරියට. මේ 29 වෙනි සක්මන් භාවනා ක්‍රමයේ තින්නේ ආපස්සට රිවර්ස් එකක්. පිටිපස්සට තමයි ඇවිදින්න තියෙන්නේ. ඒක කයට උරු නෑ. වැටෙන්න යනවා, කකුල් පැටලෙනවා. මොලේ කල්පනා කරනවා පුදුම වැඩේ. මෙච්චර කාලෙ මේ මනස හොඳට හිටියනේ. හොඳට ඇවිද්දානේ. වතුර වලින් උඩට පැන්නා, වක්කඩෙන් පැන්නා, වැටෙන් පැන්නා, ප්‍රශ්න තිබුණෙම නෑනේ. දැන් මේ මනුස්සයා මොකද කරන්නේ? මේ පේන්නේ නැති එකක්. එතකොට පේන්නේ නෑ කියන මානසිකත්වයේ මත හොඳට මතක තියාගන්න වචන හරි වැදගත්. පේන්නේ නැහැ කියන මානසිකත්වයේ මත ක්‍රියාවක් හයට දුන්නොත් අඳුන ගැනීමේ ධාරිතාව අඩුයි. මොලේ දැන් වේසෙනවා මාර අමාරුවකට උනනේ. ගල් තියනවාද, ගස් තියනවාද, කණු තියනවාද, වලවල් තියන මොකවත් පේන්නේ නමුත් කය යනවනේ. කොහොමද දැනගන්නේ? කොයි විදිහට දැනගන්නේ? මේ කය වැටිලා තුවාල වුණොත්, අස්ති බිඳුනොත් කොහොමද මේ ආරසා කරන්නේ? මොලේ කලබල වෙනවා. ඉස්සරහට ඇවිදින කෙනාට වඩා පිටිපස්සේ ඇවිදින කෙනාගේ රුධිර පීඩනය පොඩ්ඩක් වැඩි. කලබල වෙන්න එපා. ඒ රුධිර පීඩනය දින 7ක් වෙනකොට 25ක් විතර අඩු වෙනවා. දින 21කින් පස්සේ 50ක් වෙලා නෝමල් වෙනවා. හැබැයි ඒ කාලය තුල එයා දවසට පැය 4ක් විතර කරන්න ඕනේ. පිටිපස්සට සක්මන් භාවනාව. ආපස්සට ඇවිදින එක කයට හුරු නැති නිසා, කය එවැනි ක්‍රමවේදයකට ඇඩගැහිලා තිබුණ නැති නිසා, එවැනි පණිවිඩයක් ආවොත් ඒකට ප්‍රතිචාර කරලා උරු වෙලා ඒක කල්ැතුව ෆෝමියුලා එකක් විදියට ජීන් වල, ජාන වල, රෙකෝඩ් වල නැති නිසා කය ලොකු ප්‍රශ්නයකට මැදි වෙනවා. මේක මොකද්ද? මේක අලුත් එකක්. ප්‍රශ්න ඇවිල්ලා තියෙන අපෝ මේක අලුත් එකක්. එතකොට කය 100 වැඩි කරලා පිටිපස්සට තියෙන කකුල දෙපැත්තෙන් ගන්නවා ફોකස් එක පේන ප්‍රමාණයෙන්. මේ ප්‍රමාණයට සාපේක්ෂව දැන් මම ඉන්නේ මැද. මේ අවිදින ක්‍රමයට මම පැත්තට හැදෙනවා, මම වමට හැදෙනවා, දකුණට හැදෙනවා. මේ වැටේ ඉස්සරහා කැල ආවා කියන්නේ දැන් පාලමක් උඩට මම යන්න හදන්නේ. පාලමක් උඩට යන්න හදනවා නම් මම අයින් වෙලා යන්න ඕනේ යන කට්ටියට ඉඩ දීලා. ඒ අයින් වෙනකොට පාලමෙන් එයාට වැටෙන්න පුළුවන් තරම් අඩි 3ක් තියාගන්න ඕනේ වැටෙන්නේ නැතුව. මෙන්න මේවා ඉස්සරහට යනකොට මොලේ කල්පනා කරන්නේ නැල්ලෝ. මොළයට සාමාන්‍ය සක්මන් කරන තාපසයෙක් සම්බන්ධයෙන් ගන්න ඕන තීන්දුව తీරන තව වැඩිපුර 30ක් 35ක් විතර ගන්න සිද්ධ වෙලාලු. ඇයි ආරසා කරගන්න? එතකොට බ්‍රේන් සෙල් වල ක්‍රියාකාරීත්වය වැඩි වෙනවා. සාමාන්‍ය මිනිස්සුන්ගේ 8%යිනේ වැඩ කරන්නේ. ගොඩාක් බුද්ධිමත් කෙනෙක්ගේ 10%යි 12%යිනේ වැඩ කරන්නේ. උපරිමයෙන් 14ක් යන්න පුළුවන්. 15ට යන්නෙත් නැහැ. හැබැයි මේ බ්‍රේන් සෙල් එක 25 වෙනකන් අප්ඩේට් වෙනවලු. 4න් එකක් කියලා තමයි කියලා තියෙන්නේ. මම තමයි 25 කතාව කිව්වේ. 4න් එකක් සම්පූර්ණ මොළයෙන් 4න් එකක් ක්‍රියාත්මක වෙනවලු මේ ආපස්සට ඇවිදින එකෙන්. මොළයේ සෙල් ක්‍රියාත්මක වෙනවා කියන්නේ අපට තේරුම් ගැනීමේ හැකියාව සහ තේරෙන ප්‍රතිශතය ගොඩාක් වැඩි. ගොඩාක් දේවල් තේරෙනවා. ගොඩාක් දේවල් තේරුම් ගන්න පුළුවන්. එයා ගොඩාක් ඇක්ටිව් ගතියක් තියෙනවා. පෞරුෂත්වයෙන් යුක්තයි. කාර්යක්ෂමයි, කඩිසරයි, තීන මිද්දෙන් තොරයි, කම්මැලි කමෙන් තොරයි. එයාගේ සෛල උත්තරයක් බලාපොරොත්තු වෙනවා මම. එයාගේ සෛල පිටිපස්සට ඇවිදින නිසා ඉස්සරහට කැරකෙන්න අපහසු වෙලා
පුළුවන් තරම් වේගය අඩු කරනවා. ඒ කියන්නේ යාට වයසට යන ප්‍රතිශතය අඩුයි. සාමාන්‍යයෙන් ඉස්සරහට ඇවිදලා කතා බහ කරලා ජීවත් වුණාම අවුරුද්දකට යාගේ සෛලවල ඇති වෙන වෙනස් වීම අවුරුදු 3කට පස්සෙලු වෙන්නේ. ඒ කියන්නේ පිටිපස්සට සක්මන් කරන භාවනා යෝගියා වයසට යන ප්‍රතිශතය සාමාන්‍ය කෙනෙකුට වඩා 3න් 1ක් කියලා කියනවා. භ්‍රමණ වේගය අඩු වෙච්ච නිසා එයාගේ ශක්තිය ඕනවට වඩා කයේ තැම්පත් වෙනවා කියලා කියනවා. ඒ තැම්පත් වෙන ශක්තිය නිසා එයාට ලෙඩ රෝග ඇති වෙලා අසනීප වෙන්න තියෙන අවස්ථාවල් බොහොම අඩුයි කියලා කියනවා. ඒම ශක්තිය ඕනවට වඩා වැඩි වුණාම අර ග්ලූකෝස් 100ක් එකක් බවට ග්ලයිකෝජන් වෙනවා 500ක් එකක් බවට පත් වෙන ඒ වගේ බයෝ එනර්ජි පාටිකල් එක එසෙම්බල් වෙන ග්ලයිකෝජන් වාගේ එකට එකතු වෙනවා 500ක් එකක් වෙනවා 1000ක් එකක් වෙනවා 5000ක් එකක් බවට පත් වෙන ඒ විදිහට පැක් වෙලා ලං වෙනවා ඉමුනිටි එක වැඩි ප්‍රතිශක්තිකරණය වැඩි මොනවාරි විස බීජයක් ඇතුළු වුණොත් ඇන්ටිබොඩි එක වැඩි යාට සටන් කරන්න පුළුවන් වේගය වැඩි. ඇයි සොල්දාදුව 100ක් ඇවිල්ලා තිනවා ඉන්නේ ඔක්කොම බ්‍රිගේඩියර්ලා 500ක් විතර. අර සොල්දාදුව දැක්කාම තරු පටි ටික දැක්කාම ඒ කට්ටියට නිකන් කකුල් වෙවුලනවා. හොඳට පුහුණුව තියෙන නමුත් ඒ නිලය දැක්කාම බය වෙලා. එයාගේ තියෙන ශක්ති ප්‍රභවය ඒ වෛරස් එකේ බැක්ටීරියා වල අපේ තියෙන ශක්තිය. හැබැයි මෙයා ගොඩාක් පුහුණුව ලැබපු කෙනෙක්. අයියා වැඩි කෙනෙක්. දැක්කාම බය වෙනවා. ආයම පුරුෂයෙක් දැක්කම සාමාන්‍ය මිනිසෙක් රණ්ඩුවට යන්නේ නැහනේ. අන්න ඒ වගේ. එතකොට මේ කයේ ජෙනටිකලි විශාල වශයෙන් වෙනසක් ඇති වෙනවා. රසායන වෙනස් වීම ගොඩාක් වෙනස් වෙනවා. අණුවල භ්‍රමණ වේගය අනිත් පැත්තට කරකන භාවනාව වෙනයි. ඒක විද්‍යාව සෛලවල වෙනයි. ආපස්සට යන එක සෛලත් භ්‍රමණය කරන්න පුළුවන්. පෘථුවියත් භ්‍රමණය කරන්න පුළුවන්. ප්‍රාණයත් ප්‍රාණ අනුත් අනිත් පැත්තට භ්‍රමණය කරන්න පුළුවන් වමෙන් දකුණට. නමුත් ඒක අපි මෙතන අත ගන්න නෑ. ඒක වෙන සබ්ජෙක්ට් එකක්. දකුණෙන් වමට යන එක පිළිබඳව අපි කතා කරන්නේ ඒ යන වේගය අඩු කරන්න පුළුවන්. මම බීටා ඉන්නවා. බීටා හිටියොත් තප්පරයකට කැරකෙන්න ඕන ප්‍රමාණය ගොඩාක් අඩුයි. සාමාන්‍ය බීටා කෙනෙකුට තියෙන එකයි මගේ එකයි සමාන වෙන්න ඕනේ. නමුත් ෆ්‍රීකවන්සි දෙක සමානයි. රොටේෂන් ස්පීඩ් එක වෙනස්. සමහර පෑන් තියෙනවා පහට දැම්මම තුලන් එන්නේ නැහැ. වෝල්ටේජ් එක අඩුවෙන් දීලා තියෙන්නේ 20 වොට්. 90 වොට් දුන්න ගමන් කොළ ඔක්කොම උලඟට යනවා. වොට් ගන්න අඩුවෙන් දීලා තියෙන්නේ. අඩු ශක්ති ප්‍රභවයකින් එයා භ්‍රමණය වෙනවා. වැඩිපුර ශක්තිය ස්ටෝර් වෙනවා. ඇයි මේක ආපස්සට යන නිසා මොළය සෛල ඔක්කොම ටික ෂට් ඩවුන් කරගෙන අර විශාල කාර්යය උරු නැති කාර්යය නඩත්තු කරනවා. මෙන්න මේක තමයි අද 29 වෙනි සක්මන් භාවනාව පිළිබඳව මූලික ඇඳින්වීම. තව ගොඩාක් සයන්ස් තියෙනවා. ඇවිදින ක්‍රමවල ඒ ස්නායු වලට හම්බෙන තොරතුරු සක්මනේ තියලා ටිකක් වෙලා ගිහිල්ලා ඊට පස්සේ අනිත් එක තියෙනවා. ඒවා ඊළඟ එක 30 වෙනි එකට ඒක තමයි අපි කතා කරන්නේ. තිබ්බ කකුල තප්පර 5ක් විතර තියලා තමයි ගන්නෙ. එකපාරට ගන්න. ඔසවමි යවමි තබවමි නෙමෙයි තබමි. තප්පර 5කින් ඔසවමි යවමි තබමි ඒක පොඩ්ඩක් නතර කරනවා. ඒක නතර කරනකොට පිටිපස්සේ කකුල විලුඹ තිබ්බොත් මොකද වෙන්නේ? ඇඟිලි ටික තිබ්බොත් මොකද වෙන්නේ? සමාන්තරව තිබ්බොත් මොකද වෙන්නේ? ලොකු සයන්ස් එකක්. ධනයි ඍණයිනේ. මේ පැත්තේ ධන මේ පැත්තේ ඍණ. ධනයි ඍණයි එකට බැලන්ස් කරුවොත් මොකද්ද වෙන්නේ? ඒක 30 වෙනි සක්මන් භාවනාවේ අපි ඉගෙන ගන්නවා. අද 29 වෙනි එකේ ආපස්සට සක්මන් කරුවාම මොළේ සෛල වල ක්‍රියාකාරීත්වය වැඩි වෙනවා. සීය වැඩි වෙනවා. මොළේ සෛල වල ක්‍රියාකාරීත්වය වැඩි වෙච්ච නිසා මතක ශක්තිය වැඩි වෙනවා. කල්පනා වැඩි වෙනවා. මොනවාරි දෙයක් දැනගත්තාම ඒක තේරෙන ප්‍රතිශතය වැඩි වෙනවා. මාතෘකාවක් දුන්නාම ඒකට කරුණාකාරණා ගෝචර කරලා ගලපලා කතා කිරීමේ හැකියාව වැඩි වෙනවා. ඒ ප්‍රඥාව අධික ලෙස පිට මොළේ සෛල වල ක්‍රියාකාරීත්වය වැඩි. කය නිරෝගීමත් වෙනවා. ලෙඩ වෙන ප්‍රතිශතය අඩු වෙනවා. ශක්තිමත් වෙනවා. කය දීර්ඝායුෂ ලබනවා. මෙන්න මේ ටික තමයි සක්මන් භාවනාවේ මූලික බේසික් ප්‍රින්සිපල් ටික. මූලික අදහස් ටික කියන්න තියෙන්නේ. නැවත වතාවක් මේ භාවනාව කතා කරනකොට ඉතුරු කාරණා ටික අපි සාකච්ඡා කරනවා. ගොඩාක් අපිට කතා කරන්න තියෙන්නේ බයෝ ටිකයි ෆිසික්ස් ටිකයි.
ෆිසික්ස් තමයි ගොඩාක් කතා කරන්න තියෙන්නේ. දැන් අපි ඒක ප්‍රායෝගිකව අත්දැක බලනවා. සියලු දෙනාම නැගිටින්න.